එම්බසි ඉන්ටර්විව් එකට කොච්චර කාලයක් බලන් හිටියද? මල්ලි වර්ක් පොයින්ට් ඇහිලා අර එම්බසි අපිත් ඒ පළවෙනි සයිට් එක තමයි සෙන්ට්‍රල් සිටි එකේ තියෙන සැලුන් සයිට් එක. තර්ගබ්‍රිස් එකේ සෙන්ට්‍රල් එකේ තියෙන සැලුන් එක තමයි පළවෙනි වෙන්නේ නේද? සයිට් එක අතර අත්‍යවශ්‍යම හැටි. What's up guys, කොහොමද ඔයාලට? ඉතින් මම දැන් රුමේනියාවේ සුන්දර නගරයක් කරන තර්ගමුරෙස් නගරයට ඇවිල්ලා ඉන්නේ guys. ඉතින් මට මෙහෙදී ලාංකිකයෝ හුඟක් හම්බුණා. ඉතින් අපි යාළුවගෙන් අහලා බලමු මේ රුමේනියාවට යාළුවා ආවේ කොහොමද? රුමේනියාවේ මොකද කරන්නේ? ඒ වගේම මොන ඒජන්සියෙන්ද ආවේ කියලා අපි ඒ වගේ වැදගත් තොරතුරු අපි කතා කරමු guys. ඉතින් මට හම්බුණ යාළුවන්ගෙන්. ඉතින් හුඟක් මේ තර්ගමුරෙස් සිටි එක කියන්නේ ක්ලුජ්නාපෝක වලට ටිකක් ළඟ සිටි එකක්. ක්ලුජ්නාපෝකත් බ්‍රසෝත් අතරමැද වගේ තමයි මේ සිටි එක තියෙන්නේ. සිබියුත් ක්ලුජ්නාපෝකත් අතරමැද වගේ තියෙන සිටි එකක්. ඉතින් ලංකාවේ සෑහෙන පිරිසක් මේ සිටි එකේ වැඩ කරනවා. ඉතින් මට හම්බුණ යාළුවන්ගෙන් අපි අහලා බලමු යාළුවගේ අත්දැකීම් guys. එහෙනම් guys අපි වීඩියෝ එක පටන් ගමු. මේ ඉන්නේ මට තර්ගමුරෙස් සිටි එකකින් හම්බුණ අයියා කෙනෙක්. ඉතින් අපි යාගෙන් අහලා බලමු යාගේ රැකියා අත්දැකීම් ගැන, ඒ වගේම රුමේනියාවට ආපු විදිය ගැන. අයියාගේ නම මොකද්ද? මම රත්නසූරි. ඔව්, ඔයා ලංකාවේ කොහෙද? මම ලංකාවේ රුවන්වැලි. රුවන්වැලි. එතකොට ඔයා රුමේනියාවට ආවේ කවද්ද? මල්ලි මේ 2024 පස්වෙනි මාසේ 15. ඔව්. අපිට කියන්නකෝ අයියේ ඔයා රුමේනියාවට එන්න කලින් ඔයා මොන වගේ රැකියාවල්ද කරේ ලංකාවේ? මම ශ්‍රී ලංකා නාග්‍රාම සේවක සේවය කරේ. ඔව්. අවුරුදු කීයක් වැඩ කරාද? 3ක් විතර තමයි මම රුමේනියාවට ආවේ. අපේ නාවික හමුදාවේ වැඩ කරපු ශ්‍රී ලාංකිකයෙක්, රණවිරුවෙක්. එතකොට අයියේ මේ ඔයා රුමේනියාවට එන්න පාත් එක කොහොමද හොයාගත්තේ? මගේ යාළුවෙක් තමයි මට කිව්වේ මෙහෙම යන් කියලා. ඔව්. ඊට පස්සේ මම ඉතින් ඒජන්සියක් මාර්ගයෙන් තමයි මේ ඇප්ලයි කරලා ආවේ. ඔව්. ඔයා ආපු ඒජන්සිය අපිට කියන්න පුළුවන්ද? මම කන්ඩිඩේ වර්ති හැන්ඩ්ස් ඒජන්සි. වර්ති හැන්ඩ්ස් එකේ. එතකොට රුමේනියාවට ඇප්ලයි කරේ කවද්ද? මල්ලි බාර දුන්නේ ඔය ඒජන්සියට. 2022 අපේ මාසේ 22 තමයි බාර දුන්නේ. 2022. 22. ඔව්. අපිට කියන්නකෝ අයියේ ඔයාට ඇග්‍රීමන්ට් එක සයින් කරලා වර්ක් පර්මිට් එක එන්න කොච්චර කාලයක් ගියාද කියලා. මල්ලි අවුරුද්දයි මාස දෙකක් විතර ගියා වර්ක් පර්මිට් එන්න. ඇයි එච්චර කාලයක් ගියේ? සාමාන්‍යයෙන් මාස 4-5ක් ගියද්දී ඒ කාලේ වගේ එන්න එපා. අපේ එනට කට්ටියකට ආවා. ඔව්. අපිට මාකරි කම්පැනි ගැටලුවක් කියලා තමයි එන්න පරක් වුණේ. කම්පැනි ප්‍රශ්නයන් නිසා ඔයාලගේ වර්ක් පර්මිට් එක එන්න පරක් වුණා. හරි. අවුරුද්දකට වැඩි කාලයක් ගියානේ වර්ක් පර්මිට් එක එන්න. එතකොට වීසා එක එන්න කොච්චර කාලයක් ගියාද? වර්ක් පර්මිට් එක ඇවිල්ලා. මල්ලි දැන් අපි එම්බසි ඉන්ටෝ යනවනේ. ඔව්. එම්බසි ඉන්ටෝ ගිහිල්ලා දවස් 14කින් වීසා වැදුණා අපිට පොතට. ආහා. එම්බසි ඉන්ටර්විව් එක ගිහිල්ලා දවස් 14කින් පොතට වීසා වැදුණා. පොතට වැදුණා. එතකොට ඔයාලගෙන් ඒජන්සියෙන් කීයක් ඔයාලා ගෙව්වද? ගත්තද? අපිට ලක්ෂ 8යි 40යි. ලක්ෂ 8යි 40. එතකොට කොහොමද ඒක කොටස් කීයකටද ඒජන්සියට ගෙව්වේ? එතකොට වර්ක් පර්මිට් ආවට පස්සේ ඒගොල්ලෝ අපෙන් ලක්ෂ 2ක් ගත්තා. ඊට පස්සේ ගත්තේ වීසාවට පස්සේ. වීසාවට පස්සේ. වැදුනට පස්සේ තමයි ඉතුරු ටික ගත්තේ. එතකොට ඇග්‍රීමන්ට් එක ඔයාලට තිබ්බනේ සයින් කරන්න නේද? ඔව්. ඇග්‍රීමන්ට් එක සයින් කරලා අවුරුද්දට වැඩි කාලයක් ගියා වර්ක් පර්මිට් එකේට නේද? එතකොට දැන් ඔයාගේ එම්බසි ඔයාගේ ඉන්ටර්විව් එකට යනවා. එම්බසි ඉන්ටර්විව් එකට කොච්චර කාලයක් බලන් හිටියද? මල්ලි වර්ක් පර්මිට් ඇහිලා අර එම්බසි සබ්මිට් කරලා මාස 6ක් ගියා මේ එම්බසි ඉන්ටෝ එකට. මාස 6ක් බලන් හිටියා. 6ක් බලන්. ලේසි නෑ නේ. එතකොට අපිට කියන්නකෝ අයියේ මට වැදගත් ප්‍රශ්නයක් තියෙනවා. ඔයාගෙන් අහපු ප්‍රශ්න ටික අපිට කියන්නකෝ. ඔයාගෙන් ඉස්සලාම අහපු ප්‍රශ්නේ සහ කීයක් ඇහුවද කියලා අපිට කියන්නකෝ මේ රුමේනියා එම්බසියේ. ඔව් මගෙන් ප්‍රශ්න 7ක් විතර වාගේ ඇහුවා. ඔව්. ඉස්සලාම මොකද ඇහුවේ මොකද්ද? මුලින්ම ඉතින් නම ඇහුවා. what is your name? ඔව්. ඊට පස්සේ මැරි කරලා බඳලා දැහුවා. are you married or not? ඊට පස්සේ වයස අහනවා. how old are you? වයස ඇහුවා. ඊට පස්සේ ඉතින් කම්පැනි ඔක්කේ නම අහනවා. what is your employer name? ඊට පස්සේ සිටි එක ඇහුවා. what is your are you going to city? ඊට පස්සේ අහනවා සැලරි එක කොහොමද කියලා. what is your salary? ඊට පස්සේ අහනවා අපි යන job එක. what is your job? what is your job role? එහෙමත් අහන්න පුළුවන්. ඔයාගේ අපිට job එක මොකද්ද? ටයිල්
කෙනෙක් විදියට තමයි රුමේනියාට ආවේ. ඔව් ඒ කියන්නේ ස්කිල් වර්කර් කෙනෙක් විදියට. ඔව් දැන් ඔයාගේ එම්බැසි එකේ ඉන්ටර්විව් එක තිබ්බයි. එතකොට පාස්ද කියලා කොහොමද දැනගත්තේ? තාම දැනගත්තද? ගන්න වෙන්නේ ඉතින් පොතේ විස වැදලා පොත වෙනකොට තමයි. එහෙම තමයි දැනගත්තේ. දවස් 14කින් තමයි ඔයාට එම්බැසි ඉන්ටර්විව් එක තිබිලා විස එක වැදුනේ නේද? එතකොට තමයි දැනගන්න. හරි. දැන් අපිට ඒ ටික පැහැදිලි අයියේ. එතකොට රුමේනියාට ආවේ කවද්ද කියලා අපිට පොඩ්ඩක් ආයෙ කියන්න. මම ආවේ 2024 පස්වෙනි මාසේ 15. ඔව් පස්වෙනි මාසේ 15. දැන් ඔයා මාස 6කටත් වැඩි නේද? ඔව් 6ක් ඉවරයි. එතකොට දැන් ඔයා රුමේනියා ඉන්නේ තර්ගමුරේ සිටි එකනේ. ඔයාට මේ ඒ කියන්නේ වෙන දැන් තර්ගමුරේ වලට ළඟම අල්ලපු සිටි එක තමයි ක්ලුජ්නාපෝකා. බුකරස් එයාපෝට් එකෙන් ආවේ නැත්නම් ක්ලුජ්නාපෝකා එයාපෝට් එකෙන් ආවේ තර්ගමුරේ වලට. ක්ලුජ් වලින් ආවේ. ක්ලුජ් ළඟයිනේ. ළඟයි. එතකොට ඇවිල්ලා දවස් කීකින් වැඩ පටන් ගත්තද? මල්ලි ඇවිල්ලා කම්පැනි රිකමෙන්ඩේෂන් එකට ඇවිල්ලා දවස් දෙකකින් අපි වැට් එක ගන්නවා. දවස් දෙකකින්. ඊට ඔයාලා ආවට පස්සේ ඔයාලගේ මෙඩිකල් කරාද ඒගොල්ලෝ? මෙඩිකල් එකක් කරාද ඔයාලගේ? මෙඩිකල් කරේ නෑ. රුමේනියාව කරේ නෑ. අපි ඉස්සෙල්ලා කරා ලංකාවේ. ඔව්. කොහොමද ඔයාගේ වැඩ තත්ත්වය? ඔයාලට මොනවද කරන්න තියෙන්නේ කියලා අපිට කෙටියෙන් කියන්න. මට තියෙන්නේ ගොඩක් දුරට බාත්රූම් වලයි එතකොට බාත් තුල පොඩි ටයිල් වල තමයි තියෙන්නේ දැන්. ඔව්. ඊට පස්සේ මෙහි අර සැලූන් හදනවා. සැලූන් වලදී ගොඩක් දුර රිටිකෝම් වලින් තමයි මෙහි ඩිසයින් කරන්නේ. ඔව්. එතකොට ඔයා ඇවිල්ලා කරපු පළවෙනි කන්ස්ට්‍රක්ෂන් සයිට් එක මොකද්ද? කරේ. මගේ පළවෙනි සයිට් එක තමයි සෙන්ට්‍රල් සිටි එකේ තියෙන සැලූන් සයිට් එක. තර්ගමුරේ එකේ සෙන්ට්‍රල් එකේ තියෙන සැලූන් එක තමයි පළවෙනි වැඩේ නේද? සයිට් එක තමයි. ඔව්. එතකොට ඔයාට මොන වගේ අමාරු වැඩද සෙට් උනේ ලංකාවේ සහ මෙහෙදී දැන් වෙන පොඩ්ඩක් ඔයාගේ ටයිල් එක්ස්පීරියන්ස් එක වෙනස් නේ අයියේ. මොන වගේ අභියෝගද ඔයා මුහුණ දුන්නේ මෙහෙ වැඩ කරද්දී? ටයිල් සම්බන්ධ වැඩ. එහෙම නෑ. ඉතින් අපිට කෙනෙක් අර මේ පරණ කෙනෙක් කියලා උදව් කරා. අර අපි කරන දේවල්ම තමයි මෙහි තියෙන පොඩි වෙනස්කම් තියෙනවා. ඔව්. රුමේනියාගේ සහයෝගය කොහොමද? අපිට සහයෝගය දුන්නා ගොඩක්. කියන්නේ මේක මෙහෙම කරන්න කියලා. ඒක භාෂාව දැන් නැත්නම් ට්‍රාන්ස්ලේට් කරලා හරි කරලා දෙනවා. ඒගොල්ලෝ හදලා දෙනවා. එතකොට ඔයා ඉද්දි කම්පැනිට ඉද්දි තව ලංකාවේ කට්ටිය හිටියද? ඔව් ගොඩක් ඉන්නවා. ඒගොල්ලොත් ඔයාට උදව් කරනවා. ඔව්. එතකොට අයියේ දැන් ඔයා කන්ස්ට්‍රක්ෂන් සයිට් වලට යන්නේ නැද්ද? වෙන සිටි වලට යන්නේ නැද්ද? වෙන සිටි වලට යනවා. අපි එළිය සිටි තුනකට ගිහිල්ලා තියෙනවා. ඔව්. සිටි වලටයි වෝල්චා වලටයි බ්‍රසෝද. ඒ සිටි තුනට ගිහිල්ලා තියෙනවා නේ. එතකොට ඒවට කොහොමද ට්‍රාන්ස්පෝර්ට් දෙනවද? එතකොට අපි කම්පැනි කෙනෙක් එක්ක තමයි යන්නේ. ගිහිල්ලා ඒගොල්ලෝ සියලුම දේ අපිට සපයනවා. ඔව්. එතකොට ඔයාලගේ පහසුකම් පැත්තට આવොත් එකමඩේෂන් කොහොමද ඔයාලට දීලා තියෙන්නේ? අපිට එකමඩේෂන් නම් හොඳටම තියෙනවා. ඔව්. එක කාමරේ කී දෙනෙක් ඉන්නවද ඔයාලගේ? අපි ලොකු කාමරයක් තියෙන එක අපි දෙන්නයි ඉන්නේ. කියන්නේ අඳන් තුනක් තියෙනවා. අපි දෙන්නයි ඉන්නේ. අපි 10 15යි කාමරයක්. ඔව්. ඒතර කිචන් එකයි බාත්රූම් එකයි ඔක්කොම පහසුකම් හොඳයි. ඔව් අපි ඉන්න ගෙදර 6 දෙනෙක් ඉන්නවා. ඒකේ යට තට්ටුවේ කාමර 3යි උඩ 3යි. උඩ බාත්රූම් එකයි යට එකයි. එතකොට ඒ පහසුකම අවුලන්නේ නැහැ. හොඳටම තියෙනවා. ඔව්. එතකොට අයියේ මේ ට්‍රාන්ස්පෝර්ට් කොහොමද? කම්පැනි ගෙදර ඉඳලා කම්පැනියට බස් කාඩ්ද දීලා තියෙන්නේ? බස් පාස් එකක් දීලා තියෙනවා. පාස් එකෙන් තමයි බස් යන්නේ. එතකොට අයියේ මේ ඔයාලට දැන් ලංකාවේ සයින් කරපු ඇග්‍රීමන්ට් එකේ තිබ්බ සැලරි එක මෙහෙට ආවට පස්සේ හම්බුණාද? අපිට අඳුන දේ තමයි ඒක. ඒ සැලරි එක අපිට හම්බෙන්නේ නැහැ. ඔව්. කියන්නේ ලංකාවේ අන්තම් කියන සැලරි එක මෙහි හම්බෙන්නේ නැහැ. ඔව්. ඒතර ඔයා ඇග්‍රීමන්ට් එකේ තිබ්බ සැලරි එක කීයද සයින් කරේ? ඩොලර් කීයක් තිබ්බේ ඒකේ? ලේ 3300. මෙහෙදී ආවට පස්සේ ඒ ගන්න හම්බෙන්නේ නැහැ. එතකොට දැන් ඔයා මාස 6කටත් වැඩි කොහොමද රුමේනියාව ඔයාට දැනෙන්නේද? නෑ රුමේනියාව හොඳයි. ඇත්තටම රුමේනියාව හොඳයි. වැඩේ තියෙන්නේ අර මේගොල්ලන්ගේ ගොඩාක් ආයතන වල කියන පඩිය අපිට හම්බෙන්නේ නැහැ. ඔව්. ඒක තමයි ගොඩක් තියෙන ගැටලුව. ලංකාවේ ඒජන්සි වලින් කියනවා දෙනවා කියලා. ඔව්. අපිට හම්බෙන්නේ නැති එක ගැටලුව තියෙනවා. එතකොට අයියෝ ඔයා දැන් සතියට දවස් කීයක් වැඩද? අපිට දවස් 6යි ඉරිදා ඔෆ් එක. ඉරිදා ඔෆ් එක. එතකොට දවසට පැය කීයක් වැඩද? දවසකට මල්ලි අපි සිටි එකේ හිටියොත් උදේ 7ට ගිහිල්ලා 5ට එනවා. ඔව්. ඒ අවුට්සයිඩ් ගියොත් ඉතින් මේ උදේ 7 හවස 7. ඔව්. ඒ කියන්නේ පැය 12ක් නේද? පැය 10 12 වගේ වැඩ කරන්න වෙනවා නේද? ඒතර ඇග්‍රීමන්ට් එකේ තිබ්බද වැඩ කරන්න ඕන පැය ගාන? ලංකාවේ. ඔව් පැය 9ක් දාලා 10ක් දාලා තියෙනවා. ආහ්. ඒ ටික එහෙම ඒ ටික ගැටලුවක්. ගැටලුව සැලරි එක තමයි ඔයාලට ප්‍රශ්නේ නේද? ඔව්. එතකොට ඔයා බොසාට කිව්වේ නැද්ද සැලරි එක පොඩ්ඩක් වැඩි කරගන්න? අපි කිව්වා. කිව්වට පස්සේ පොඩි ගාණක් වැඩි කරා. ඊට
ඒගොල්ලෝ කරලා දෙන්නම් කියලා කියනවා. තමයි නැති ඉන්නේකුත් නෑ ඉතින් ඒ තා මාසෙක ඉතින් වැඩි කරන්න පුළුවන්. හොඳයි. ඔව්. කරලා දෙන්නම් කියලා කිව්වා. ඒගොල්ලෝ දෙනවා ඉතින්. ඔව්. එතකොට මේ රුමේනියාවට අලුතෙන් එන්න අපේ කොල්ලෝ කෙල්ලන්ට මොනවද කියන්න තියෙන්නේ? එන්න කියන්නේ ඉතින් ඇත්තටම රුමේනියාව හොඳයි. ඔව්. ඕන කෙනෙක් එන්න. ඔකින් ඉතින් මොකක් කරේ අපිට ගේමක් අහගන්න බැරි වෙන්නේ නෑ. ඔව්. ඇවිල්ලා ඉතින් අපේ වැඩ රාජකාරී ටික කරගෙන අපිට ගමනක් යන්න පුළුවන් රුමේනියාව. ඔව්. මොකද වා අවුරුදු එකහමාරකටත් වැඩිය බලන් හිටපු කෙනෙක්. දෙකක් විතර ගියා අපිට එන්න සම්පූර්ණ. ඔව්. ඒක තමයි. ඒ කියන්නේ අර ඉවසීම අනිවාර්යෙන් වා වැඩි අතාරින්න හිතුන්නේ නැද්ද ඉතින් ඔය ඔච්චර කාලයක් ගිහිල්ලා? අතෑරීම නෑ. ඉන්නම හිටියේ. ඔව්. කොහමද යුරෝපෙට මම එනවාම කියලා. අඩිය තියනවා කියලා හිතාගෙනම ආවා. ඉතින් මම ලොකු ලංකාවේ තියෙන හොඳම ජොබ් එකක් ගාලා තමයි ආවේ. ඔව්. මම ගාම්ගාවේ ඉන්නේ. ඔව්. ඒක ගාලා ආවේ ඉතින් රට වගේ යුරෝපයේ සිහිනේ සැබෑ කරගන්න. මගේ YouTube channel එක ගැන ඔයාලට මොනවද කියන්න තියෙන්නේ? travel log YouTube channel එක ගැන. මම ලංකාවට එන්න රුමේනියාවට එන්න කරලා ඉඳන් ඔයාගෙන් ගොඩාක් දේවල් අපි දැනගත්තා. ඉදිරියට ඔයා අපිට හොඳ දේවල් කරනවා. ඇත්තටම ගොඩක් හොඳ දේවල් ඔයාගෙන් වෙනවා ඉතින් නේද රුමේනියාවේ. අපේ ලංකාවේ කට්ටියටයි ගොඩක් දේවල් දැනගන්න පුළුවන් ඔයාගෙන්. ඉතින් අයියේ ඔයාගේ අද වටිනා කාලය මාත් එක්ක බෙදාගත්තට බොහොම ස්තුතියි. ඔයාගේ අත්දැකීම් විශේෂයෙන්ම ආපු විදිය. ඔයාගේ ඉදිරි වැඩ කටයුතු සාර්ථක වෙන්න කියලා මම හදවතින්ම ප්‍රාර්ථනා කරනවා අයියේ. එහෙනම් අපි තවත් දවසක හම්බෙමු. ජය වේවා. හරි. මම ඉස්සරහම විසරණයි.